Hello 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 hello. Hi hello. අයියා තවත් උස ගිහිල්ලා. අයියා උස ගිහිල්ලා තවත්. මෙතන ඉවරයි ඒත්. ලස්සනයි නේ ඒක? It is very nice. Thank you. Open it, Bobo. Thank you very much. Sridevi මම වෙහලයා Sridevi මම සිදේවි මම සිදේවි මම වෙහලයා. Hello hello. ඔව් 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 ඔව්. කවුද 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 මේ දෝෂ මල? තැංකෝ බයි. අකිය බලන්න යන්න. මේ කෙල්ල හැම වෙලාවෙම සුවඳයිනේ අප්පා මම මේ දැනුත් කිව්වේ හරි සුවඳයි කියලා. බිම වැටෙන කෑම කවුරුත් කන්න එපා. හරිද? ගේ ඇතුලේ කමක් නෑ. ගේ ඇතුලේ කමක් නෑ නෙවෙයි. මේ ඉතින් ඇවිල්ලා පොඩ්ඩ එල්ලිලා හුරතල් වෙලා යන්න කෙල්ලෙක්ම ඉන්න ඕනේ ඉතින්. කොල්ලෝ ලොකු වුණාම මෙහෙම ඉතින් ටිකක් අඩුයිනේ. කොල්ලෝ හොඳ නෑ නේද? හොඳ නෑ කිව්වේ නෑ. අද ලොකු ටුවර් එකකට පස්සේ back to Japan. Airport යන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් කුරුණෑගල ගිහින් එනවා. හලෝ. Hi. පොඩ්ඩකට මෙතන නැවතුවා විනාඩියකට. ඒ අස්සේ මේ මල්ලි දැකලා අය හරවගෙන ආවා ගිහිල්ලා. අර ඉතින් හරවගෙන ආවලු ෆොටෝ එකක් ගන්න. ගහමු. කැන්ඩි යනකමද? ඔව් දැක්ක විතර ඉන්නවා. එහෙමද? ආ ගහමු. ඔය ගහමු. හරි හරි. ආ ටොප් ෆෑන් කෙනෙක්. අද මට අහම්බෙන් මං වෙඩින් එක කෙරුවා කියලා නුවර පැත්තට යද්දි මට අහම්බෙන් හම්බෙලා මං ආයේ වාහනේ හරවගෙන ආවා. ඔයාලා හැමෝම අපි ලංකාවේ හැමෝම ආශ්‍රය කරන චරිතයක් වුණ ලංකාවට ඇවිල්ලා ඉන්නවා. 22. ආවට පස්සේ හම්බෙමු. ලේසි නෑ. හරි. හරි. අපේ හෝටලේ ක්ෂත්‍රිය විලා කිව්වට හැමෝම වයිට් හවුස් කියලා කියන්නේ. ඒක ඉතින් වෙනම නිර්මාණයක්. සෝ ඉන්නවා. ඔල්ලෝ කනුත් තියෙනවා. ලොකු වෝටර් ෆවුන්ටන් එකක් තියෙනවා. ඒ වෙනම එකක්. අම්මා බල්ලා ටක් ගාලා එයාපෝට් එකට ඇද්දා. අම්මට චුට්ට අසනීපයි මේ ටිකේ. මේ හින්දා මේ ආයෙ පුළුවන් ඉක්මනට ඇවිල්ලා බලන්න ඕනේ. ගියත් ඩේලි පොඩ්ඩක් කෝල් කර කර බලන්න ඕනේ. ඉතින් එයාව බලා ගන්න ගොඩ දෙනෙක් ඉන්නවා ඔක්කොම. ඒ ටික කෙරෙනවා. ඉතින් වයසට යනකොට බලා ගන්න දේවල් අවශ්‍ය වෙනවා. නමුත් විශේෂයෙන් ඒ කාලේ වෙනකොට දරුවෝ කොහේ හිටියත් ඇවිල්ලා යනවා බලන්න. කොහේ හිටියත් කෝල් එකක් දෙනවා. කොහේ හිටියත් අම්මේ කෑවද, හොඳින්ද, බෙහෙත් ටික බීවද? ඒක වටිනවා ඔක්කොට වැඩි. වෙන මොනවා කරත් කොච්චර බිසි වුණත් ලෝකේ ඇල්ලුවත් දරුවෝ වශයෙන් ඒ ටික කළ යුතුමයි. අඳුරගන්න බැරි වෙලා ආයෙ අඳුරගත්තා. පොඩි තප්පරයක් ගියා. හරි. පාස්පෝට් එකේ නම දැකලා තමයි අඳුරගන්න වෙන්නේ නේද? දාපු එක. Behind the scenes. Behind the scene video එක බැලුවද? අදද බැලුවේ? අද නෑ අද උදේ බැලුවා. පොඩි එක්කෙනාට ආසයි චූටි එක්කෙනා. එන්න. Okay, see you. Bye. That's okay. ගමු. Hi. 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 ඔයාලා දැන් ඉන්නවා ඊළඟ වීඩියෝ එකේ. හිල්වුඩ් ගර්ල්ස්ලා. අපේ නෝනාගේ ඉස්කෝලේ. ළඟදී කරා ප්‍රෝග්‍රෑම් එකක් හිල්වුඩ් එකේ අපි. Yeah. ඒකෙන් කිව්වේ ඉස්සර නාකි කියලා. ඒක නේද කිව්වේ? නොකියා කිව්වේ ඒක නේද? ඈ? නාකි කිව්වනේ. ඒ කියලා ඔව්ලු ඒකත් බාන්න කිසිම මේවකක් නැතුව කියනවනේ. ඇත්ත කියන්න ඕනේ ඇත්ත කියන්න. හිල්වුඩ් ගර්ල්ස් එහෙම නෑ ඇත්ත කියනවා. කෙලින්ම පොල්ලෙන් ගැහුවා වගේ ඇත්ත කියනවා. මට අත්දැකීම් තියෙනවා ඒ සම්බන්ධව. ගමුද? Yeah. මේකේ හරියන්නේ මං මේක විතරයි. මේ black orchid. Black. Yeah, that's nice. See, now that is unique. Yes. Yes. It's different, නේ? Good evening. Tuscan leather. අඳුරගන්න තියෙන ප්‍රශ්න නෑ. ඒක හැන්සම් වැඩි වෙලා. අම්මා. Then I'll take that. I'll take that. ඒක එකෙන්ම බාර ගන්නවා. සර් YouTube බලනවා. සර් මාවත එකක් තියෙනවා. Hi. මාත් එක්කම ෂෂ්ඨි. ඔව් ෂෂ්ඨි. පා එහෙද? මං නාන කුරුණෑගල. කුරුණෑගල. මම මේ අදත් දැන් මේ කුරුණෑගල ගිහින් එන ගමන්. නෑ ටිකක් දැන් අඳුරන්න අමාරු හිටියා නේ පොඩ්ඩක් ලුක් එක වෙනස් වෙලා. මේක ගොඩ දෙනෙක්ට ඔක තියෙනවා. ෆැමිලි එකමවත්? නෑ කට්ටිය එහෙ. ඒ අතරේ මට තිබ්බා ඔස්ට්‍රේලියා, නිව්සීලන්ඩ්, ෆීජි රටවල් තුනක ටුවර් එකක්, බිස්නස් ටුවර් එකක්. ඉවර කරලා මෙහෙ බැස්ස පොඩ්ඩකට දවස් දෙකකට ජපාන් යනවා. අඳුරගත්ත එක ලොකු දෙයක්. ගොඩ දෙනෙක්ට දැන් අඳුරගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. හයි. නම මොකද මල්ලි? ඔය? නම මොකද්ද? නෂාද්. නෂාද්. ඕකේ. කොහෙද යන්නේ අද? සිංගප්පූර්. සිංගප්පූර්. වැඩද? බිස්නස් එකට යන්නේ. Very good. මොකද්ද බිස්නස්? දැන් සීනිද කියලා අහන්නේ නෑ පොඩ්ඩක්. ගානක් තියෙනවද? ආ තියෙනවා. එහෙනම් all the best. All the best. Thank Take you. care. Final call. එයා තමයි කියලා කියනවා. මේ බල්ලා පොඩ්ඩක් කවුද කියනකොට ඔව් ඔව්. ඊට පස්සේ ටී-ෂර්ට් එකක් ගහනවා එයා තමයි කියලා. හයි. කොහොම හරි අඳුරගත්තා හැබැයි නේ. ලොකු දෙයක්. Merokok dan penggunaan rokok elektronik dilarang sama sekali. Mengecas alat පොඩි ට්‍රාන්සිට් එකක් තියෙනවා. ෆ්ලයිට් එක පොඩ්ඩක් ඩිලේ වුණා. පැයක් විතර. ලොකු දෙයක් නෑ. ඔය බහිනකොට රෑ 7:15 වෙනවා. ගෙදර යනකොට 9:15වත් වෙනවා. ඒත් කමක් නෑ දැන් මාස එකහමාරක් නේ. දැන් ඉතින් නෝනයි පැටව් ටිකයි දැක ගන්න එක තමයි තියෙන ලොකුම බලාපොරොත්තුව. එහෙනම් ජපානයේ හම්බ වෙමු. අද ගැහුවා මේ පාස්පෝට් එකේ අන්තිම ස්ටෑම්ප් එක. ඒ කියන්නේ මේ පාස්පෝට් එක එක්ස්පයර් වෙනවා තව මාස කීපයකින්. ආයෙ ට්‍රැවල් කරන්න ඉස්සෙල්ලා රිනිව් කරන්න වෙනවා. එතකොට ඒ පාස්පෝට් එක ඉවරයි. ෆූ. වාහනේ නැග්ගට පස්සේ තමයි පොඩි ගෙදර ආවා වගේ දැනෙන්නේ ඈ. කොහොමද ඉන්නේ? Back to Japan. Hi Nandi. Hello, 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 hello. Hi Nandi. Nandi. Hi, hi, hi. ඔයාලා තමයි ෆස්ට් ආවේ පල්ලෙහාට නේ. ආ? හරි හරි. Hug first, darling. Okay. මොනික පොඩි? Yeah. ඒ මං පල්ලෙහාට දුවන් එන්න එළිය යන්නේ නෑ නා. හයි හලෝ කොහෙද හැංගිලා හිටියේ හොල ගෙඩියා? ආ? Hair. Yeah, so that. Oh, there. First time seeing it. Yeah. අයියා තවත් උස ගිහිල්ලා. අයියා උස ගිහිල්ලා තවත්. මෙතන ඉවරයි ඒත්. No more height. නෑ වුණාට. තවත් කොණ්ඩේ කපලා. ඔව් තාත්තා එදන් මං ලේට් වුණේ. ඒ කියන්නේ serious. කඩගත කරන්න ඕනේ. මේ ලස්සනයි නේ ඒක? It is very nice. Thank you. Open it Bob. Thank you very much. Size එකත් හරි ඒක. ආ. බබ්ස්ගේ පර්ෆියුම් එක. How do you Here, Bo, here. Oh. ගහලා බලන්න. සුවඳයි ඒක. දැන් මේ 10,000 අලුත් කරලා. Wow. I didn't even see this one. ආ? අලුත් එක. 5000 එක. Oh my God. Thank God. I hate First time අපිට හම්බුනේ 1000 එක. අපේ චූටි මෑන් එක දොයි. I think would it be okay if I showed this photo of Lokai? නංගි බබා ඇරලා තාත්තිගේ සද්ද ඇහිලා හිනා වෙලා තාත්තිත් එක්ක හුරතල් වෙලා දැන් තාත්ති කින් ගෙන ආපු කින්ඩර් එක අරගෙන ඒ හිනාව ඇඳේ ඉඳන්ම අර සතුට වැඩි කරන දොයි එකට ගානවා. කිලි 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 ගානවා. හැමෝටම කියනවා මේ තාත්ති ඇවිල්ලා තාත්ති ඇවිල්ලා කියලා. The only one who doesn't know that is my sucky boss. අපිට මේ තියාගන්න එකක් නෑ නේ අපි. Suckiest suck of all. වා ඉල්ලගත්තද කාර් දෙක? ෂා. ඕකේ ඕකේ. May have car ලවිං ගර්ල් කෙනෙක්ද? everything I just said. බ්‍රුම් බ්‍රුම් කොහොමද යන්නේ? බ්‍රුම්. එහෙමද? ආ. වෙහිකල් ලවිං කෙල්ලෙක්. සුපර් කාර් දිව්‍යානා. කො අයියා ගාවට කිස් කරන්න. Johnny. නෑ කරන්න. දේවි මම සිදේවි මම වේ හැලයා හරි අහිංසක නගරේ කෙල්ලෝ බෑනේ උන් අහිංසක නෑනේ හරි කරදරේ මාව දැකලා සිදේවි මම සිදේවි මම සිදේවි මම නුඹේ හැලයා. Ah, Divya, wow. Very nice. ඒක ඉස්සෙල්ලා එයාට කවුබොයි කියලා මං හිතුවේ. Shit. Oh, oh, yeah. සැණකෙළි සිරියයි ලෝකේ සතුට ගැන කඳුළින් ලෝකේ කවුද දිනුවේ සැණකෙළි සිරියයි ලෝකේ සතුට ගලන කඳුළින් ලෝකේ කවුද දිනුවේ ආදරේ සනිනේ මේ කවුද මේ? උදේ නැගිටලා තාම ඈනුම් ඇල ඇල ඉන්නවා. හලෝ හලෝ. ඔව් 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 ඔව්. කවුද කවුද? කවුද කවුද මේ දෝෂ මල? අප්පච්චියේ මේ මූණ දැක්කත් අතින උදේ. අම්මා. අක්කි බ්‍රෙක්ෆාස්ට් හදනවා දැන්. අපි මේ ලිප් කිස් එකක් දෙන්නේ කොයිද? කො? අප්පති අප්පති අප්පති. අම්මේ අම්මේ. ඒ තාත්තට නැද්ද? ඒයි වන් එකක්. තාත්තට නැද්ද? තාත්තට නැද්ද? කෝ? කෝ? තංකෝ. බයි. අක්කිව බලන්න යන්න. ආ අක්කි බලන්න යනවද? අමිත එන්න මෙහෙට. ඈ? අමිත එන්න. She goes upstairs. ආ යන්න වෙන්නේ. ඔයාලා ඒතර දවස් 120 බ්‍රේක් වුණාද තාත්තට? චුංලිගේ වැඩ. ඔව් ඒ ඔව්. It smells like something like cakey. Yeah, I love it. It smells so sweet. It's මේ කෙල්ල හැම වෙලාවෙම සුවඳයිනේ අප්පා මම මේ දැනුත් කිව්වේ හරි සුවඳයි කියලා. කේක් එකක් වගේ. කප් කේක් එකක් වගේ. අලි කෙල්ල. ටට්ටි අලි කෙල්ල මේ මේ අම්මා මේ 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 යනවා මේ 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 මේ. අපි දෙන්න එක පාට යට ඇඳන් ඉන්නේ. Oh yeah, නේ? Oh, my jacket matches. ආ මේ තාත්තේ කලිසම මැච් වෙනවා. කලිසම ග්‍රේ ජැකට් එක ග්‍රේ. ටොප් දෙක රතු. හයි. Hi. ඔය තූටි කෙල තූටි තූටි. කොහෙද තූටි කියලා තමයි මේ බලන්නේ තූටි කොහෙද? පීට්සා කනවාද? So calm. All we have to do is keep it from Mom until she goes to the store. අප්පත් පත්ත මොනවද ඕනේ ඔයාට? ඔව් මේ පීට්සා කන කෙල්ලෙක් ඉන්නේ අප්පත්තියේ මේ. මේ තනියෙන් පීට්සා කනවා මේ කෙල්ල. ආ Hey Bubs, how's the pizza? Ah, Bubs chicken කන්නේ chicken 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 yes. Bubs මේ pizza නෙවෙයි chicken කන්නේ ඩයට් එකේ හින්දා. I'm just saying people laugh more at stories that are true. Probably check it is a true story. නෑ පටිගත කරන්න ඕන. පටිගත කරන්න. මේ දැන් මේ කෙල්ල බිමට වට්ටපු කෑමක් මේ නෝනා මම බලන් ඉද්දි හිමීට ඉඳගත්තා බුක් ගාලා ගත්තා කටේ දාගත්තා. බිමින් බිම මොන මොප් කරත් අම්මි පොළව නෙවෙයි බිමට වැටුණ කෑමක් කටේ දාගන්න. එච්චර හිඟන විදියට මේවා කරන්න එපා like that. පටිගත කරන්න ඒකත් ඔව් කියන්න මොකද්ද? මට මගේ ජීවිතේ හැමදාම ළමයින්ට නාස්ති වෙනකොට දේවල් මම කනවා. මේ මේස් තිබ්බොත් මං කනවා. ඒතර මට කියපු දෙයක් තමයි මේ වෙලාවේ අපරාධය කියලා කිසි දෙයක් කන්න එපා. ඒක වෙන දෙයක් වුණාම කෑම කවදාවත් ළමයින්ගේ ඉතුරුයි කියලා අපරාධය කියලා කන්න එපා. මේක මං හැම අම්මලාටම කියන්නේ. අපරාධය කියලා කන්න එපා. මොකද ඊට වැඩි ලෙඩක් දුකක් හැදුනොත් ඒක ඊට වඩා වර්ස්ට්. සීනි හැදුනොත් අරක හැදුනොත් මේක හැදුනොත් අපරාධය කියලා කන්න එපා. ඒකට අම්මෙක් වුණාම ඉතින් ඩුක් ගාලා ඒවා නැචරලි වෙනවා. දැන් ඔයාගේ පොයින්ට් එක මොකද්ද ඔය කියපු කතාව ඔක්කොම? පොයින්ට් එක තව ටිකක් උල් කරන්න වෙයි. නැත්තම් මේ පොයින්ට් එකක් වෙන්නේ නෑ ඒක. මේ බිම වැටෙන කෑම කවුරුත් කන්න එපා. හරිද? ගේ ඇතුලේ කමක් නෑ. ගේ ඇතුලේ කමක් නෑ නෙවෙයි. ආ පුතා බ්‍රෂ්. අද බිස්නස් කවුන්සිල් මීටින් එකට යනවා ටික කාලයකට පස්සේ. අපි මේ අවුරුද්දේ කරන ඊළඟ ප්‍රෝග්‍රෑම්ස් ටික ගැන කතා කරන්න තියෙනවා. ගොඩාක් වැඩසටහන් ටිකක් තියෙනවා කම්ප්ලීට් කරන්න. ළමයිට උදෙන්ම කන්න ගෙනල්ලා දීලා ජිම් එකට ගිහිල්ලා එයාලව සෙටල් කරලා දැන් ඒකට ගිහින් එන්න යනවා. Hello. Hello. Hi. Hi. අපි යනවා අද සන්ඩේ ලන්ච්. ලන්ච් නේ බ්‍රන්ච් නේ. බ්‍රෙක්ෆාස්ට් ගත්තෙත් නෑනේ. තාත්ති උදේ ජිම් ගිහිල්ලා වර්ක්අවුට් එකක් දාලා. For me, it's lunch. අන්න කවුද ඉන්නේ කවුද ඉන්නේ කවුද ඉන්නේ? හාපැංචි කෙනෙක් ඉන්නවා කවුද මේ? හාපැංචි. Hi, නංගි. හලෝ හාපැංචි. If you guys need to, අය කොණ්ඩේ කපලා if you guys need to, I'm always highlight කරපු ඔක්කොම ගලවලා නෑ නෑ ඔහොම හොඳයි ඔහොම හොඳයි. ඔහොම හොඳයි. කාලෙන් කාලේ වෙනසක්. Anyway, every කාලෙන් කාලේ වෙනසක් තාත්ති වගේ නේ. ඒ තමයි. We're gonna try that. Yes. Everything Yeah. ඒක විතරයි කරන්නේ. I forgot. I can connect to the jeep. All good? Yeah. Yes. Yay. Daddy, so you gotta figure out how to පොඩි පෝලිමක් තියෙයි හැබැයි. අර සන්ඩේ හින්දා. Pretty good. Wait, wait. පැය භාගයක් විතර ඉන්න වෙනවා. නම්බරේ ගත්තා. නම්බරේ හරියට සෙට් වෙනකොට මේ SMS එකක් එනවා. දැන් හරි කියලා. ඒත් පැය භාගයක් විතර ඉන්න මේ වගේ. ලෝකල් ජෙලි එකක්. ලෝකල්. ජෙලි තියෙනවා මේ ඔක්කොම මේ ගාලා ගහන්න තියෙන්නේ. විටමින් තියෙන ඒවා, මිනරල් තියෙන ඒවා, ප්‍රෝටීන් තියෙන ඒවා. වෙන්න අපේ තූති මණික බොනවා. අම්මි ගෙදර ගෙනල්ලා ෆ්‍රිජ් එක පුරවලා තියෙනවා දුන්නට බොන්නේ. දැන් තාත්ති දුන්නම විටමින් ජෙලි එකක් ගහනවා. ඔයාලගේ ඉවරද? I'll drink it. පැය භාගයක් විනාඩි 40ක් විතර ඉන්න වෙනවා කණ්ඩ. පොඩි බඩගින්නෙන් කට්ටිය ඉන්න ඉඳ පොඩි අර ජෙලි ඩ්‍රින්ක් එකක් ගැහුවම පොඩ්ඩක් ෂේප් වෙනවා පැය භාගයකට විතර. මේ ඉතින් මම එදත් කිව්වේ සිස්ලේ මොකද්ද මේ කෙල්ල කියන්නේ? ඊ? හාපෙන්චි කෙනෙක්. තුති හාපෙන්චි කෙනෙක්. යන් ළඟ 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 අප්පච්චි අප්පච්චි. Sha. Don't worry, I asked Luca if it's okay if he gets the full one. Yeah, sure. මොනවද ගන්නේ අයියා? Salad bowl. තාත්තත් එක්ක සලාඩ් කනවා. ආ? ඇත්තටම එපා. ගෙනාවේ. Go. Go. I Wow. Wow. Some Netflix. Hi, කාලා ඉවරද ඔයා? Yeah, I made ice cream. Can I have tax? තාත්ති ඉවරයි. මේ ඉතින් ඇවිල්ලා පොඩ්ඩ එල්ලිලා හුරතල් වෙලා යන්න කෙල්ලෙක්ම ඉන්න ඕනේ ඉතින්. කොල්ලෝ ලොකු වුණාම මෙහෙම ඉතින් ටිකක් අඩුයිනේ. කොල්ලෝ හොඳ නෑ නේද? හොඳ නෑ කිව්වේ නෑ. ඔය හොඳ නෑ කිව්වේ නෑ. Wait, so you're saying Tati not good? No. He's like You. How you say girl? මල්ලි මල්ලිගේ තර්කේ හරි. කොල්ලෝ හොඳ නෑ කිව්වම තාත්ති හොඳ නෑ. ආව් කොල්ලෝ හොඳ නෑ කිව්වා තාත්තත් ඒ කොටට ඒක හරි මල්ලිගේ Tati is not කොල්ලෙක්, හරි තාත්ති. Nah, not really. So you're saying Tati is a girl? You are telling Tati is old boy. We and me have fun. That's what Tati said. Oh. I'm leaving. Bye everyone. වැඩේ වැරදුනා නේ, වැඩේ වැරදුනා. අයියෝ. මොකද කරන්නේ? මොකද? අප්පච්චි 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 අම්මා වැඩ දානවා වැඩ දානවා වැඩ දානවා. ෂා. අපි කිරි කිරි බෝලේ කැමතිද? කිරි කිරි බෝලේ. වාව්. ඩරින් ඩරින් බෝ. බිම ඉඳ ගන්න එපා ඩාලින්. Yeah.